ඔන්න යාළුවනේ අද මම ආවා රොටරි පාලර් එකක් ඔයාලට පෙන්වන්න. රොටරි පාලර් එකක් කියන්නේ මොකක්ද කියලා බලමු. මේ රොටරි පාලර් කියන්නේ මැද ඇක්සල් එකකින් වටේ කැරගෙන සත්තු කැරගෙන වේදිකාවක් උඩ තමයි ඉන්නේ. සත්තු කැරගෙන වේදිකාවක් උඩට නගිනවා. මේ කිරි ගන්න කට්ටිය පහළ ඉඳන් කිරි ගන්නවා. සත්තු කැරගෙන. මේ කැරගෙන වේදිකාව රේල් කිරි දෙකක් උඩ දුවන පොඩි මෝටරයකින් තමයි කැරගෙන්නේ. හරිම පුදුමයි. ඉතින් මේක ලේසි ක්‍රමයක්. මොකද සත්තු 1000ක වගේ ෆාම් එක අලුත් නවීන රොටරි පාලර් එකක් මේ කැරගෙන කිරි ගන්න මැෂිම ඉතාම කාර්යක්ෂමව ඒ වැඩේ ඉටු කරලා දෙනවා. මේක නම් 32ක් තමයි සත්තුන්ට ඉන්න පොයින්ට් තියෙන්නේ. එතකොට ලංකාවේ නම් මෙහෙම රොටරි පාලර් එකක් දැක ගන්න හම්බෙන්නේ නැහැ. ඔය තියෙන්නේ දැන් ඔය රොටරි පාලර් එකේ සත්තු නැග්ගට පස්සේ එයාලට කෑම ලබා දෙනවා. ඒ කියන්නේ සාන්ද්‍ර ආහාර ලබා දෙන්නේ ඔන්න ඔය ලොකු සයිලෝ කියලා තමයි අපි ඔයාලට කියන්නේ. මේ කෑම ටික ඇවිල්ලා ওই නිල් පාට බකට් එකක් වගේ තියෙන. අන්න එතනට ඇවිල්ලා සත්තුන්ගේ කෑම සත්තු ඉස්සරහට ඔළුව තියෙන පැත්තට වැටෙනවා කෑම ටික. එතකොට සත්තු එකෙන් කාලා කිරි ගන්න වෙලාවේදී යාළුවා ඒ ටික කනවා. එහෙම තමයි මේ වැඩේ වෙන්නේ. එතකොට සත්තු තමයි කැරකෙන්නේ කිරි ගන්න කට්ටිය එක තැනක තමයි ඉන්නේ. ඒකට යාළුවා එක තැනකින් සත්තු ටික ලෝඩ් වෙනවා. ඒ කියන්නේ මැෂිමට නගිනවා. අනිත් පැත්තෙන් යා කිරි අරන් ඉවුනහම ඉවත් වෙනවා. ඔන්න ඔහොම තමයි මේ නවීන රොටරි පාලරුත් තියෙනවා. දැන් මේක තරමක් පරණ එකක්. හැබැයි හොඳ ක්‍රමයක්. මේක ඇත්තටම මේකේ ඔය කිරි ගන්න බට ඔක්කොම එකතු වෙන්නේ මැදට. ඔන්න දැන් සත්තු නගිනවා පාලර් එකට. වේදිකාව උඩට යලා නගිනවා. යාලා මාරුවෙන් මාරුවට එක එක්කෙනා නගිනවා. කිරි ගන්න කට්ටිය හැබැත්තේ අයින් වෙනවා. කිරි අරන් ඉවර කට්ටිය. ඔය තියෙන මීටර් බෝඩ් එක. ඔයාලට බලන්න පුළුවන් ඔතන උඩ කණ්ණාඩියක් තියෙනවා. මේ කණ්ණාඩියෙන් පුළුවන් සත්තු මදේට, ඒ කියන්නේ හීට් එකට ඇවිල්ලාද කියලා එයාලා කෘත්‍රිම සිංචනය කරන්න වගේ හීට් එක අඳුර ගන්න පුළුවන් වෙන්න තමයි මේ කණ්ණාඩි හසාවි කරලා තියෙන්නේ. අනිත් එක තමයි මේ තියෙන්නේ හෝල්ඩින් යාඩ් එක. කියන්නේ සත්තු ඇවිල්ලා කිරි ගන්න වේදිකාවට නගින්න කලින් එයාලා ඉන්නේ යාඩ් එක. මේකෙත් සත්තු ටික ආවට පස්සේ වටේට මේ ඇක්සලේ වටේ කැරකි සත්තු ටික එක පැත්තකට ලෝඩ් වෙනවා. එතකොට තව කෙනෙක් දාලා සත්තු ටික තල්ලු කරන්න ඕනේ. එහෙම සත්තු ටික මේ වේදිකාව පැත්තට තල්ලු කරලා දෙනවා. ඔන්න ඕක තමයි වෙන්නේ. ඉතින් මේකේ කැරකෙන ස්පීඩ් එක වෙනස් කරන්න පුළුවන්, නවත්තන්න පුළුවන්, ආපස්සට ගන්න පුළුවන්. ඔය වෑර් එකක් වගේ පේනවා දැන්. මේ වෑර් එක වගේකින් ඇද්දාට පස්සේ නවතිනවා. ආයිත් ඒක යවන්න පුළුවන්. මේක පරණ එකක්. අලුත් ඒවා මීට වඩා තාක්ෂණය ගොඩක් දියුණුයි. ඉතින් මේක රේල් පීරි දෙකක් වගේ දෙක මේ දුවන්නේ. ඒක ඔයාලට පෙන්වන්න බෑ. මේක ඇතුලේ තියෙන්නේ. පාදමෙන් ඇතුලේ. ඉතින් ලංකාවේ වගේ දකින්න හම්බෙන්නේ නැහැ ඇත්තටම. ඔයාලා කැමති නම් මේ ගැන කමෙන්ට් කරන්න. තාම මගේ වීඩියෝ බලන කට්ටිය subscribe කරේ නැත්නම් ඔයාලට දෙයක් ගන්න පුළුවන් කියලා හිතනවා නම් subscribe කරලා like එකක් දාගෙන යන්න. ඉතින් ආයි තවත් වීඩියෝ එකකින් ඩේරි ෆාමින් සම්බන්ධ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් සුබ දවසක්.